দেখলাদিন হয়েছে মেয়ে প্রায়োগ্য দেন ওরা কয়ে ঘুমিয়ে দিব আমি জানি না মেহেন করা এনে ভাবে দিন ওরা প্রয়োগ্য হবে এখানে বেই আরে সামানে আর লাড়ু হে মাদিন নাম না পড়ে হে না তার লির না গোটা আগে দেখা নেই আর বিশ্বের মান্ডি গিয়ে দিন হে মেহেন লোক বটে না গোটা আর নিয়ে না মেয়েকে দেখাতে ফলাল মেয়েকে দিকে আর কি দেওয়া আমি দিন দেখাতে যাবে না মাদ দিও আরে అందుకూడ దగ్గర గీత మీ గతులు ఇరవై వాట మీ హరి గాన కూంజ మీకి అంటే ఏ కూంజ నేను కూంజ మళ్ళీ మే కూంజ విను మీ అంటే వినే మీకు అక్కని వినే ఎక్కడ తీయాలి వద్ద పుట్టు మొత్తం బాంకు అక్కడ ఇది మేసక్కి రాసు వాడి బాంకులో అయినా తీరు వాడిని బంకు వదిలేదాను మీ బంకు మీ మే బంకు వాడి వెళ్ళి కాయి మీ కాకులకు అతరే నిన్ను మీ వాళ్ళకి త్రికోణకాయల ధర తగలదు వాకి త్రికోణకాయల కాయ గల తిరుగు మీకు పెత్తం పెత్తం పడడం అప్పుడు పెత్తం బెల్లు రాసి ఉంది కానీ ఎత్తడం మీ వాళ్ళు ఊగర్ల కత్తు మీకు మనవాగింది నిన్ను మీ వాకి త్రికోణ ఎత్తమో ఎత్తం తీయండి త్రికోణకాయలు దక్కిందో మరి అది తెరు మీకు వెదగత్వం మీ కపుల సహా మిన్న మీ లేల్ అనుగోట తీయగలిగింది అది మీ దిన్న ఇక్కడ మేము విన్నత్తు అనుగోట తీయగలిగింది మిన్న మీ కూంజకాయలు అది మీకు కూంజకీయమై కియాలి వేదని లేదు ఏ వగతమై మీది కూంజ కరెక్ట్ మీకు త్రికోణాకార హరస్తారు పేరు అంటే త్రికోణ తీయండి సరా త్రికోణ కానీ పెద్ద బిడ్డ మేక త్రికోణ మీ వర్గతమైన గాంధీ త్రిమాణ వస్తువ మీ పెద్ద తీరు త్రికోణ మీ త్రికోణ జట పెద్ద ఇవి ఇస్రాయిల్ బలూత్ మీ పేరు క్రిస్మ్యాక్కోని అది అది పెద్ద బలూత్ పేద పూజ తీయండి మిథన ఒకట ఏక హెడే మేము దెన్ ప్రశ్న తీరు మీకు భావిత అప్పుడు ఏం వెడ జ్ఞానం ఇది కర్ణదేనే ఒక దిగదలగండి ఇవి కరాన్ని కాదు కరాన్ని వీళ్ళు మేము కూంజ కరగడా ఏదో పొద్దు అందింది త్రిమాణం అందింది త్రిమాణం అందింది కూడా త్రిమాణం అందిగా ఉంది వస్తారని కదా బల మాత్రం ఎక్కడి సార్ అన్నే ప్రశ్నలు సార్ అవి కూంజ పెత్తం బలం పెత్తం కానీ ఇస్రా పెత్తం మేము బలం మేము సాగిడ్డగిన బలం మేము త్యాగం బలం ఉంటా అప్పుడు పేరు కాదు విని మేము తల కోహం ఏకహార అవి వస్తువు తీయండి మొక్క కూంజ మేము వస్తువు తిప్పు తీయండి మీకు మేము పొడి కూడా తీయాలా మళ్ళీ మీ హరి ఒకే తగ్గితే అంశం ఒకే తీయాలి మీ ఒకే తర తలే మీకే మీకే మీకు దిగే అంశం అండి మేము బేహతీ మీకు తీయండి మే మీకు తప్ప అంశం తీయండి ఇంత కూడా ఇక పోతే మేము దిగిన పోయిన ఎక్కడికైనా ఇస్రాము మీ పేద వచ్చే ఏం బ్యాడ్ సభ్యా దిగింది పెత్తం పెళ్ళి మేము కప్పేనా అన్నీ ఒకటి పోతే అంది అవి పోతే కూంజ అక్కలే అది నేను మేమకి త్రికోణాకార కేరళ ఉన్నవాళ్ళకి త్రికోణ ఎత్తమై కూంజ అక్కడ పెద్ద బిల్లు పోయింది మీకు ఇక్కడ అంశుద్ధి అంటే మాది ఎక్కువ మే పెద్దతలే ఎత్తం మే పెద్దతలే తీయను అవి అంశుద్ధి అంటే ఎక్కువ మేహే తీయడం ఎత్తం మేహే తీయదు మీకు మేలమై కూంజ పెద్ద బిల్లు పోయినగా అప్పేది మీకు ఒళ్ళు తీయాలి దాని మీకు ఒళ్ళు తీయాలి తమిళ మీ కార్డ్ బోర్డ్ క్యాలరింగ్ అని ఒక అక్కడ ఎగిన త్రికోణ అక్కడ కపల పెద్ద మీకు అంశుతి అన్న పులు అంతా ఏమేమేమి తిను తీయల తీయని మీరు మే వాళ్ళ మీకు అంశు ఇది మీకే దాన్ని మీకు మీ పెద్ద ఎంబడి కూడా వస్తే అంశు మిత్రం ఇస్రాయిల్ తిబ్బత్ మిత్రం మెదహరిని తిబ్బత్ కిడమరిని తిబ్బత్ కుహేం తిబ్బత్ అప్పుడు పెద్ద ఎంబాడ కూడా తీయండి అంశు మిత్ర తీయనోకే తమ కదా మీకు లక్షణ వచ్చినట్టు అప్పుడు మీకు గండి మీ కూంజే నేను మేము వచ్చినట్టే గురుత్వ కేంద్రే గురుత్వ కేంద్రే హరహాయన హరస్కడత్తమే కాదు హరహాయన హరస్కడ ఏకే అంటే దాని ఇస్రాటే కదా విగ్రహాన్ని కూడా గురుత్వ కేంద్రం మ్యాక గురుత్వ కేంద్రం కానీ మ్యాక బరక్రియాత్మకేమో మీకు త్రిమాణ వస్తువ ఎందుకంటే త్రిమాణ వస్తువ కూడా మీకు మేము దిగడు తీయనివ్వండి మేము తీయను కూడా మ్యాక బరక్రియాత్మకమైన తరగతి
බර ක්‍රියාත්මක වෙන්නේ මේක මේක ඇතුලේ ඇතුලේ දැනගදි කොහොමද මේ ඇතුලේ පොයින්නේ හරි ඇතුලේ පොයින්නේ ගුරුත්වකේන්ද්‍රය බර කියන සාමාන්‍යයෙන් මිනිහෙක් ගිනන ගුරුත්වකේන්ද්‍රය තියෙන අපි කියන වෙනම තියෙනවා ආභ්‍යන්තර කේන්ද්‍රය ඒ වගේ තමයි මේක ඇතුලේ දැනග තියෙන්නේ අන්නේ පොයින්ට් එක හරහා යන හරස් කඩක් ගන්න වගේ තමයි ගන්න හරි ඒ කියන්නේ මේක මැද හරියේ මේ ගුරුත්වකේන්ද්‍රය අහු වෙන පොයින්ට් එකක් අපල කරනවා ඒක තේරුම් නැතුනට ප්‍රශ්නයක් නැහැ කරගෙන යන්න එපා අපි බලන්නේ පැත්තේ हदन तब कहने को दें केक पुटी होता मैं बोले केक मैंने मेक होने तो मैं एल्फ के अलग थे तब कहने तो मेकअप जो लंब कर ला था ना मैं मेकअप कहने कर रहा मैं तेरा अनु मेक होने अनु वाक के लिए मैंने मेक हो अनु वाक के लिए ये मात्र लगा लो केक को ओन वाली कौन जगह पागल है अभी आवश्यकता है प्रश्न है इको ओन होने जब मेक अल्फ राम मेक अल्फ भी नहीं मिलते कपाल में यार मैं कोण देखा देवी दिए करें ना विद्या ने कपाल में बुलाओ ये क्या प्रश्न है मैं कोण तो ना मैं के एक विद्या ने मिल जाएगा एक गेट लोग नहीं के एक गाना बोले के एक विद्या दे एक दिन दे वाले एक विद्या मार कर गाने ये वाके रूप है कह दे तो मैं कितनी ना मैंने भी है ना तीरा सर अल्फा कोण इन आने तो मूनक सही थे कुंजती ना सहित सुमट पूर्ण सुमट दिया सुमट है पुष्ट सुमट है घर्षण ही घर्षण ही सुमट पूर्ण पूंज इंग्लिश सर्च कर तिरस्थल मत निश्चल तिरस्थल निश्चल मैं मेरे मेसर तीन निश्चल तब आए बस ඒ ඇල්ෆා කෝල් වෙන මේ ඇල්ෆා ගේ නානත මොකද මත ස්කන්ධේ වල අංශයක් තමයි මේ ඇල්ෆා ගේ නානත මොකද මත ස්කන්ධේ වල අංශයක් තමයි පද්ධතියේ සියලුම උදාහරණ හරි ඉස්සෙල්ලම ඉතින් ඉස්සරහට යන්න ඉස්සෙල්ලා මේ ගන්න හදන්න ඕන හරි මොකද මේ වගේ කෝණයක් අරගෙන ඒක මෙන්න මේ මෙතන අංශයක් තියෙනවා මෙතන අංශයක් ලාගෙන ඉස්සරහට ගිහලා අතාරයි अत्यारेम वेन्नी मुखाने के प्रश्न बल सिल हर बल टे मार्क बल दर इक मे कौर को मुनवा मुखट बरक पूंज बरक कैपिटल या बर सामान्य बर व्यापक गुरुत्व केन्द्र मे गुरुत्व केन्द्र कत्में प्रश्न इतने बल्ले आट इतने बार एम जी बार स्कंदे जी बार एम जी इट बस मे बर हिंदो अनिवार्य बार सह मेन मे आगे बर उतना मुखद बर क्रिया समान प्रतिक्रिया ऐना मेतन अनिवार्य मुखा अभिलम प्रतिक्रिया अभिलम प्रतिक्रिया मुखट अंब कृष्ण अंब මේ අංශ ස්කන්ධයෙන් වන අංශ මෙයාට ස්කන්ධයක් තියෙනවා. ඒක ලොකුවට මේ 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 රූප පිටු භාගයක්වත් ලොකුවට අඳින්න ඕනේ.
ස්කන්ධ එන්නම් බර එම්ජි ඉවරද නෑ මෙයාගේ ප්‍රතික්‍රියාව කොහොමද එන්නේ මෙතන මේ පෘෂ්ඨයෙන් මෙයා මත ප්‍රතික්‍රියාවක් එනවා මෙන්නේ ආර් කියලා සර් එස් කියලා දාන්නකෝ එස් ඉච්චර දෙන්නේ අංශුවෙන් පෘෂ්ඨය මත ප්‍රතික්‍රියාවකුත් එනවා අංශුවෙන් මේ කූණ්‍ය මත ක්‍රියාවයි ප්‍රතික්‍රියාවයි මේ මොකද්ද කූණ්‍යයෙන් අංශුව මත මේක හරිද මේවා කියවන්න ඉගෙන ගන්න ෆිසික්ස් වල දෙයක් වැදගත් වෙන මෙතෙන්ට ඕන නැහැ කූණ්‍යයෙන් අංශුව මත මේ මොකද්ද අංශුවෙන් කූණ්‍ය මත මේ බර බර දෙක ඊළඟට මේ බල උච්චය තමයි මේකද මේ මේව ලම්බකයි ඇයි ඒ ලම්බක වෙන්නේ ඒ ලම්බක වෙන්නේ මේ ඔක්කොම සුමටයි සුමට නම් ප්‍රතික්‍රියා ලම්බකයි ඝර්ෂණය ආව තමයි වෙනස් වෙන්නේ පැහැදිලිද එතකොට මේ මේක හරි ඊට මම තවහන්නේදී අපි දෙන්නේ රූපය ඇතුළ බල මෙච්චර මෙන්න මේ වගේ දෙයක් කරනවා අපේ පහසු වලට මෙන්න මේක බලන්න කූණ්‍ය මත බල කූණ්‍ය මත බල කූණ්‍ය මත බල අපි රවුම් කරමු අපේ පහසු එක කූණ්‍ය මත දැන් මේස් මේ මේස් කියන්නේ කවුද මේ කියන්නේ කූණ්‍ය මගින් අංශු මතනේ ඒක නෙමෙයි මේ මොකද අංශු මගින් කූණ්‍ය මත බලන්න මේක රවුම් කරමු අපි ඉස්සරහට දෙන හැම ගානක මෙහෙම කරමු ඊට පස්සේ මේ ප්‍රතික්‍රියාව මොකද කරන්නේ පොළවෙන් කූණ්‍ය මතනේ ඒකත් රවුම් කරමු කූණ්‍ය මත බලන්න දැන් මේ බර මොකද කරන්නේ ඒත් කූණ්‍ය මත බලන්න ඒ කූණ්‍යේ බලයක් අනිත් ඒවා කූණ්‍ය මත බලන්නේ නෙමෙයි පිට භාගයක් වත් ලොකුවට ඇඳලා තේරුම් ගන්නේ නුඹ ගැන මොකද හරි ඊට පස්සේ දැන් බලමු මේක වෙන්නේ මොකද්ද කියලා දැන් කූණ්‍ය නිකන් තියෙනකම් මොකුත් ප්‍රශ්නයක් නෑ නිකන් උනා ඉන්න මේ මේක අත්‍ය උදේ නිකන් මොම නිකන් තිබ්බව ප්‍රශ්නේ වෙන්නේ මොකද මේකට අංශුවක් තිබ්බ ගමන් මේ කො පොළව සියලුම දේවල් සුමට ඝර්ෂණ නෑ දැන් මේකට අංශුවක් තිබ්බ ගමන් මොකද මේ අංශුවට මෙතන මෙහෙම ඉන්න පුළුවන් බෑනේ සුමටයි මෙයා මොකද මේක දිගේ පල්ලෙහාට එන්න ගන්න කල්පනා කරන්න සුමට නිසා මෙයා මේක දිගේ පල් මේක දිගේ පල්ලෙහාට යනකොට මතක තියාගන්න මෙයාට මෙහෙම නිකන් නැවතෙන්නේ බෑ මොකද වෙන්නේ එයාට අකමැත්තෙන් හරි මෙහෙට යන්න වෙනවා තේරෙනවද දැන් මෙයා මේක දිගේ මෙහෙට එනකොට අරයා මත අර පැත්තට බලයක් එනවා බල නිසා එයා අර පැත්තට යන්න වෙනවා පැහැදිලි මේක ඒකට දැන් අපිට මේක සාමාන්‍ය මේ මෙහෙසයක් කොට මෙයා මෙහෙම තියලා අංශුවක් තිබ්බට හරියන්නේ නෑ එහෙම යන්නේ නෑ ඇයි ඒ ඝර්ෂණය තියෙන මේ සියලුම දේ කිසිම දෙයක් සුමට නෑ මොකද ඇත්තට මොකම සුමට නෝ එහෙම යන්න ගන්නවා මෙන්න මේ බලය නිසා එතකොට දැන් වෙන්නේ මොකද මේක මේක දිගේ පල්ලෙහාට යනවා අරය මෙහෙට යනවා හරිද දැන් මට උදව් කරලා මෙන්න මෙහෙම වචනයක් තියෙනවා දැන් සාපේක්ෂ චලිතය තමයි මුළු පිටක් ඕනේ ඒ කියන්නේ මේ කවුද මේක මේ පොළව යන්නේ කවුද පොළව යන්නේ කවුද බිම යන්නේ කවුද කූණ්‍යනේ කූණ්‍ය තමයි බිම යන්නේ එහෙනම් මට කිසිම මතක තියාගන්න පොළවට සාපේක්ෂව යන්නේ පොළවට සාපේක්ෂව යන්නේ කවුද කූණ්‍ය මන් දානම් මේ කැපිටල් එක හරි පොළවට සාපේක්ෂව යන්නේ කූණ්‍ය කූණ්‍ය උඩ යන්නේ කවුද? ඒ කූණ්‍ය යනවනම් එයාගේ උඩනේ අංශු යන්නේ. ආ එහෙනම් කූණ්‍යට සාපේක්ෂව. කූණ්‍යට සාපේක්ෂව යන්නේ කවුද? අංශු. අංශු. එනි සාපේක්ෂය කියන වචනේ තේරුම මොකද්ද? सापेक्ष की नोच में सर्वत रूम दिया निश्चल विट निश्चल विट अरे तुम हेमे
सिंपल लिफ्ट हो अरे अरे पत्र कैपिटल लिफ्ट हो एफ क्या एफ क्या कूट सापेक्ष मतलब कूज अब अलग मे पल तेरह मे आने कूज मत आने एफ क्या कूट सापेक्ष सापेक्ष अंशु प्रवेश सॉरी अंशु त्वरणे सापेक्ष त्वरणे कथा एक कून्य सापेक्ष कून्य निश्चल कून्य निश्चल कून्य निश्चल अंशु त्वरण एक कून्य सापेक्ष अंशु त्वरण एक कून्य मतलब नवत लीन कून्य यानी नत्ता मैं तुरंत नहीं था एफ क्या क्या देखिए ये बस कैपिटल एफ क्या ये कर दिया ने पुलवट सापेक्ष सापेक्ष अंशुएत कर ले सॉरी पुलवट सापेक्ष कून्य तो ले पुलवट सापेक्ष कून पोलव निश्चल पोलव निश्चल सापेक्ष सापेक्ष असंतुलन पोलोट सापेक्ष पोलोट सापेक्ष प्रश्न पोलोट सापेक्ष सिंपल एफ के कूनियर सापेक्ष एफ के पोलोट सापेक्ष हदा इकड़ता मुखर्दी तो सापेक्ष मूलधर मैं मेट तम ओण विधिया अनिवार मेकलिया योगा मिचरा सब अंशुए पुलवट सापेक्ष मतगण अंकने पुलवट सापेक्ष कैपिटल दिवस सापेक्ष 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 दिशावत्मण विशाल दिशा दहाँ सापेक्ष पुलवट सापेक्ष
ट्रग्गा वेटा तो आगे अरके पार दागे ट्रग्गा अरे इलाट मे हर प्रश्न मे इक हर कून्य सापेक्ष अंशमे सिंपल अरे इट पे पुलोड सापेक्ष कैपिटल विशाल दिशा अरे अभी इनके मीट वो इतना इतने कुमार मुन देकर नत्करण दिन भूम सरल सामान दिन मम्मी दिन मीह मगर अंशु दिगे तल दिगे तलाइन हरिट दौकर मिनिमे अंशु असंतुलन बल अंशु अंशु अट मतक मैं मेक या पूज्य मत बल अंशु मत बल दिन देखा वेदने मे तले दिगे दाने हेतु इसके मे तले दिगे मैं इसक मे तले लंबक चल दिशा लंबक मैंने एमजी के क्या कुतर एमजी मेट कड़ा मेको एलफ ना मतक दिखाई अंडूरी एलफ मेकअप एलफ मेहट के एमजी सैन मेहट एमजी सैन एमजी सैन इच्छर मे भर तीन बल दिन अंशे इच्छा सामान एम ए त्वरणे अंशे त्वरणे पोलोट सापेक्ष मे दिशा मैंने मे दिशा नहीं मे दिखम का ये दिशा हर इकन कल हरियाणा मे एफ के मे दिशा एफ प्लस एफ के मेहट हेट दिए मे मेहट हर मेकोड़ो एलफ मेक मेहट हर कोहमद वाल विभेदन मेक खरगवल मेदेन को आगे एफ को एलफ मेक मेहट हर एफ को एलफ कड़े हरियाणा मेहट हर इन ईतल दिखा अनीपत्र ईतल दिखा अनीपत्र हर विन गुड़क इतकोट मेदने कैपिटल अरे चुट चुनकर कपल जी सैन एलफ सामान समी अरे मतलब यार पूज्य ओणम गान हदंडी मे माई अंशु या तले दिगे अंशु दिगा दिगत मे दिखाई समझ पद दिखाई अति नुदान पद दिखा तीन समीकरण दिखाई इलांग समीकरण इलांग समीकरण मतक हेम विच मे दीवा मे माई पद्धति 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 दान अरपेत्र असंत पद्धति पद्धति कलिंग अंशु वितरा पूज्य वितरकूं विशेष मेदिन सामान दिशा प्रति विरुद्ध पद्धति अंशु दिन अखर विन विन अंशु सिंपल याट अरपेत्र तीन त्वर पोलोट सापेक्ष दिन
ඊළඟට මෙන්න මෙහෙට තියෙනවනේ සිම්පල් ලෙස එක අරයට හරවන්න මේක මෙහෙට ගලුවා f cos alpha අර පැත්තට හරවන්න ඍණකුත් දැම්මම නේද ඉන්න සිම්පල් f cos alpha ඉවර නැහැ පද්ධතියම ගන්නකොට මෙයක් තියෙනවා දෙන්නම ඉන්නවනේ දෙන්නම ඉන්නවා ප්ලස් කැපිටල් m කියන්නේ කුණ්‍ය කුණ්‍ය ත්වරණය ප්‍රශ්න නැහැ පොළොට සාපේක්ෂ ත්වරණය කියන දේ f දෙකයි හරිද සමීකරණ දෙකයි නොදන්න පද දෙකයි මම විසඳන පළවෙනි ගාණ නිසා මේ ඔක්කොම හදන්නේ නැත්නම් හදන්න ඊට පස්සේ කොහොමද කරන්නේ මෙතනින් අපිට තව වැඩක් දාන්න පුළුවන් දෙවෙනි සමීකරණය කියලා දාගන්න එපා එක මේක තව සිදු කරන්න පුළුවන් මේක ලස්සන සිදු කරන්න උඩට යන ඉන්දිය සමාන e උඩ ප්ලස් කැපිටල් m f එක කියලා දෙන්න පුළුවන් මම එකපාර සිදු කරා හරි m m කපන්න බෑ කැපිටල් m සිම්බල් m समीकरण වින අරගෙන දාන්න m plus m හරිද ඉලියන් කොසල් එක කිව්වා සිදු කරලා මොකක් කරන්න ඕනද ඒ ෆුක්ත කරන්න බලන්න මේක හරස් ගුණ කරා නම් මෙහෙ එනවා m plus m g sin n විදි සිදු කරන ක්‍රම තියෙනවා ඉස්සරහට කියලා දෙන්න මෙතන උඩ මෙහාටත් ඒක එනවා m plus m f මෙතනවා minus m f cos වර්ගය alpha f තනි කරන්න ඕන f තනි කරලා m g sin alpha ඉතින් මම f එක කිරිට දෙනවා අත්‍යකම f ඉතින් මම කල්පනා කරන්නේ මෙතනින් m එකක් ඉල්ල ගත්තොත් මේ දෙන්නගින් සිම්පල් m එකක් එකරණ cos වර්ග alpha යනවා එකරණ cos වර්ග alpha කිලිම sin වර්ග alpha ගන්නවා මම ඉන්නේ ඔගොල්ලෝ තේම ලියන පොඩි ළමයි එන්නේ sin alpha m sin වර්ග alpha if හරිද මෙතනින් මට ගන්න පුළුවන් සිම්පල් f කියන ක්‍රමුවක් කරන m plus mg sin alpha sin alpha යට m plus m sin වර්ග alpha හරි මේ කපන්න බෑ මේ දෙන්නේ නේද ඒ වගේ මොඩ වැඩ කරන්න එපා හරි ඊපස් කැපිටල් f එක වන්න මොකද කරන්නේ මේක ගිහිල්ලා මෙතන ආදේශ කරන්න කැපිටල් f එකත් හොයාගන්න පුළුවන් ඉක්මවා मिथन कैपिटल एफ ओन एम कोस अल्फा एम सिंपल एफ टार गया लेकिन बता हर जब मैंने वैसे मेरे लिए कैपिटल एफ सिंपल एम जी sin alpha cos alpha yata sin alpha hari den me capital f kiyanne mokakda polowada saapeksha kunye thorane hari ඊට පස්සේ simple f kiyanne mokakda kunyeta saapeksha anshwe thorane ඊළඟට මේක තව ප්‍රශ්නයක් අහනවා මොකද බලන්න මේ सापेक्ष
උලුවට සාපේක්ෂව කෝණීය තුනයි. සිම්පල් එක්ස් කැපිටල් එක්ස් ආන මේක කියලා යන්නේ. දැන් ඔයගොල්ලන්ගේ හොත්. උලුවට සාපේක්ෂව අංශුවේ, ඒ කියන්නේ m ගේ ත්වරණය හුව. ඒ කියන්නේ fm කමයි හුව. fm කමයි කියන්නේ මොකද්ද? මේ දෙන්නගෙන් එකතුව නේද? සාමාන්‍ය විභාගයට අහන්නේ නැහැ, බය වෙන්න එපා. විභාගයට අහන්නේ මෙන්න මේ තරණය විතරයි. කුණ්‍යේ පොළොට සාපේක්ෂ තරණයයි. අංශුවේ කුණ්‍යට සාපේක්ෂ තරණය ඇච්චර. මේ දෙක තිබ්බනම් මොන වැඩක් කරන්න පුළුවන්. නමුත් ඇහුවොත් කොහොමද කරන්නේ? නිකන් මෙතෙන්ට F දාලා නිකන් අර කැපිටල් F අතෙන් දාලා එකතු කරලා ලියන්න පුළුවන්ද? එහෙම එකතු කරලා ලියන්න බෑ. ඇයි ඒ බැරි වෙන්නේ හේතුව? කුණ්‍යේ පොළොට සාපේක්ෂ අංශුවේ පොළොට සාපේක්ෂ තරණය හොයනකොට දෛශික දෙකක් එකතු කරන්නේ. එහෙමනම් මොකද? බල ත්‍රිකෝණ වල දෛශික ආකාරණ නියම වගේ අපිට ත්‍රිකෝණයක් දෙනවා. බල ත්‍රිකෝණ, හරි? උට අන්නේ ත්‍රිකෝණය අඳ ගන්න ඕනේ. අප ගන්න. එහෙනම් දැන් බල ත්‍රිකෝණයක්, දෛශික ත්‍රිකෝණයක් දැන් මෙතන නම් ත්‍රිකෝණය තියෙන්නේ. එහෙමනම් මොකද වෙනවා? පරණ ත්‍රිකෝණය අඳිනවා. දෛශික දෙකක් එකතු කරනකොට දෛශික ආකාරණ නියමයේ දාලා ත්‍රිකෝණයක් ගන්නවා. එහෙනම් බල සමතුලිතතාවයේදී බල ත්‍රිකෝණ. හරි, මේකම ත්වරණයේ දෙක මේ වගේ සම්ප්‍රයුක්ත කරන මොකද කරන්නේ? ත්වරණ ත්‍රිකෝණය අඳිනවා. ප්‍රවේග ත්‍රිකෝණය අඳිනවා කියනවා. දැන් මේ කොහොමද අඳින්නේ? බලන්න. හේගෙනා සිම්පල් F එක. හරිද? උට යාගේ දිගසට ආනද කෝණ ඇල්ෆා. මේක පටන් ගත්තෙ මෙතන. මෙහෙට යනවා F එක. මේ දාසුටම දික් කරා. දික් කරා. මේ දෙන්නගේ ආරම්භයේ සහ අවසානයේ දක්වා යමු. මෙන්න මේ දිශාවයි තමයි මොකද පොළොවට සාපේක්ෂ තරණය F m කව. ඒක තමයි ඇත්ත කියලා තේරෙන්නේ. මෙහෙමනේ. මෙයා කුණ්‍යට සාපේක්ෂව මේක දිගේ යනවා. අරය අරේ යනවා. ඒ දෙන්නගේ සම්ප්‍රයුක්තය ඉන්නේ මීට වඩා චුට්ටක් මෙන්න මේ වගේ කියන්නේ. මේක මෙන්න මේ වගේ දිශාවකට තමයි මම කැඳලා පෙන්නන්න. දෝක මේ අඳින්න කිව්වොත් ඇඳලා පෙන්නන්න කිව්වා. මෙහෙමයි. මේ කුණ්‍ය එක්තර අවස්ථාවක උදේ තියෙනවා. දැන් තව චුට්ටක් එහාට ගියාම මොකද? දැන් පොළොවට සාපේක්ෂ තරණය කියන්නේ කුණ්‍යයේ තරණ දිශාව දින්න එහෙට. ඔහොම ඔහොම දිගට ගියා. දැන් මේක මම මේ හැරි අංශුව තියෙනවා. දැන් අංශුව මෙහෙට යනකොට කුණ්‍ය අරහෙට තියෙනවා. මේ කුණ්‍ය එක පිටින් දෙය තුනක් ගත්තා. ඊළඟ මොහොතේ අංශු මේ හරිදී. එතකොට මේ හරි. අංශුවත් පහළ කුණ්‍ය තරව. ඇත්තරම ගත්තොත් මෙන්න මේ දිශාවගේ දිශාව තමයි මෙතන සෙට් වෙන්නේ. සිරස්ස පහළට උනේ අපි සිරස්ස පහළට මුද කියලා හරි දන්නේ නැහැ. සිරස්ස පහළට නෙමෙයි මෙන්න මේ තරණ දිශාවට තමයි. දැන් මේ දිශාව. මේ දිශාව පිළිබඳව ඇඳලා බලන්න පුළුවන් ආසන්න වශයෙන්. හැදෙන්නේ පොළොවට සාපේක්ෂව කියන්නේ ඇත්තට යන්නේ අන්න ඒ විදිහට. හරි. ටග්ගල් ත්වරණ ත්‍රිකෝණයෙන්ද දැන් අපි මේක හොයන්නේ කොහොමද? මේ දෙන්නම දන්නවා. ඒකෙන් මේක හොයන්නේ ත්වරණ ත්‍රිකෝණයට මොකක්ද යන්නේ? සයින් නීතිය මොනවද දාලා හරියන්නේ නැහැ. කොස් කොසයින් නීතිය දාලා මෙන්න මේ ත්වරණ ත්‍රිකෝණය. ඒක හොයාගන්න. හරිද? කොසයින් නීතිය දැම්මම මොකක්ද වෙන්නේ? මෙන්න මෙහෙම. F m / i ගේ සම්පූර්ණ වර්ගය. සමානයි ත්‍රිපාද දෙකේ වර්ගවල එකතුව F වර්ගය + කැපිටල් F වර්ගය ඍණ 2යි F F මේ දෙන්න අතර කෝණය cos alpha. ඒ කියන්නේ ඇත්තම මේක වර්ගමූලය ගත්තらන් F m / i යුක්ත කරා වෙනවා. ප්‍රතිකාර සිදු කරා. සුඛාන දෙන්නේ නේ. කැපිටල් F ට ආදේශ කරන්න සිම්පල් F තියාගෙන ඒ සුරු කිරීම අත්‍යවශ්‍යම නැහැ ටිකක් දුරු සුරු කිරීමක් වෙනවා. නිසා මේක විතරක් දාලා අපි ලංකඩ සදමු. හරි. මේක කනෙක්ට් වුණා මේක උත්තරය හදාගන්න පුළුවන්. සිම්පල් ලෙෆ්ට් හරි කැපිටල් ලෙෆ්ට් හරි ආදේශ කරන්න පුළුවන් තරම් සුළු කරගෙන යන්න. ඊළඟට මේ මෙන්න මෙතන කෝණය වණ කිව්වා. මේක අත්‍යවශ්‍ය නැති නිසා මම කරන්නේ. මෙන්න මේ කෝණ බීට කියලා දාගත්තොත් මේ කෝණය හොයන්නේ කොහොමද? අපි ගන්න මේන්නේ මේක වගේ cos බීටා. මෙතන sin බීටා. මෙන්න මේ කෝණේ tan බීටා කියන එක ගොඩක් හොයන්න පුළුවන්. මම ඉතන මෙහෙම ගමු මෙයා ගාව නැතුව ගමු
මේක මෙහාට කරන්න පුළුවන් එතකොට මේ මුළු දිගම යනවා f cos alpha අර මුළු දිගින් මේ මුළු දිග යනවා f sin alpha හරිද දැන් tan beta කියන්නේ මෙයා ආනතවල කෝණයනේ හොයන්න ඕන එතකොට මෙන්න මේ චූටි දිග යනවා මේ කියනවා දැන් මේක f cos alpha වුණා මේ චූටි දිග යනවා f cos alpha විනේ එහෙනම් මෙතන tan beta කියන එක ගන්න සම්මුඛ පාදයේ f sin alpha f sin alpha යට බද්ධ පාදයේ f cos alpha රිනේ මේ සියලුම දේවල් දන්නවා ආදේශකවල සුළු කිරීමක් තියෙන්නේ මෙහත් ආදේශකවල සුළු කිරීමක් තියෙන්නේ ඒව තනියම කරන්න අත්‍යවශ්‍ය නැති නිසා මම කරන්නේ නැහැ පොළොවට සාපේක්ෂව වලනේ හොයන්න කිව්වොත් ඉතින් මේ විදිහට හදන්න සුළු කිරීම ලැබුණා පැහැදිලිද ඉතින් ඇත්තට හිතන්න බෑ ප්‍රශ්න වලට આવවත් බලන්න මේක නේ ගාණ අමාරුයි මේ කැපිටලිම් සිම්පල් එකක් තියෙන නිසා නමුත් ඔක ඊළඟට තියෙන ටික ඕන මොකද්ද මේ ආනවර ප්‍රතික්‍රියාව තිරස්තලයේ මගින් කෝණ්‍ය වතේ දෙන ප්‍රතික්‍රියාවත් අංශු මතේ දෙන ප්‍රතික්‍රියාවත් ඒ ටික ඕන මේ ටික දැක්ක මෙහෙම දාලා තියෙන දැන් මෙතන මේ ප්‍රතික්‍රියා දෙකක් තියෙනවා අපි දැන් දුකට R එකයි S එකයි හරිද සරල දෙයක් තියෙන්නේ මේ ප්‍රතික්‍රියා දෙක හොයන ක්‍රමයක් මුලට දාගන්න එක ප්‍රතික්‍රියා වලට අංශු වලට හේද මේක දාන්න ඕනේ අංශු වල තලයට ලම්බකව අර පැතර දැම්මොත් ඒක හොඳයි කරන්න පුළුවන් ප්‍රශ්නයක් නැහැ එතකොට අංශු වල දාගුවා මේ ඉස්සෙන්නේ ඊට පස්සේ මේ අනිත්‍ය වලින් එන්නේ නැහැ මොකද ඊට වඩා හොඳයි අපි කරන්නේ එක කූණ්‍යයට ඒ කූණ්‍යයට විතරක් නෙගටිව් සමාන වෙන විදිහට කූණ්‍යයට විතරක් නෙගටිව් සමාන වෙන කූණ්‍යයට අරයට දැම්ම කූණ්‍යය මත තියෙන බලන්නේ MMG cos alpha m plus m sin alpha is ප්‍රතික්‍රියා දෙකයි ඊට පස්සේ අනිත් ප්‍රතික්‍රියා කවුද r වලට ආයේ කූණ්‍යයට ඉහළට දාන්න කූණ්‍යයට ඉහළට දානකොට තියෙන අසන්තුලන කූණ්‍යයේ බලය විතරයි ගන්න r වල අංශුව කොහමද තඩන්නේ r එක දෙන්න කූණ්‍යයේ බලය නෝ තව මෙන්න මේ රවුම් කරපු S එකත් කූණ්‍ය මත බලයක් තමයි. යාගේ පහළට විභේදනය වෙනවා. ඍණ S cos alpha. හරිද? කූණ්‍යයේ ඉහළට තොරනේ. බින්දුවේ මේ F එකේම ගාවන්න යන්න එපා. යා අංශුවෙන් වැඩක් නෑ. යා මෙතන දාලා නෑ. කූණ්‍යයේ ඉහළට තොරනේ නැහැ. ඉතින් දැන් මෙතන අපිට ඕන R. MG plus s cos alpha s එක අතර තියෙනවා cos alpha ට දාලා ආදේශ කරනවා කොහොමද කරන්නේ අන්තිම කොටස් ටක් ගාලා කරන්නේ කියලා කූණ්‍ය මත සිම්පල් හේතුලක් චලනය වීමට අංශ ගන්න කාලය නේද අංශ වෙන්නේ මේ කූණ්‍ය මතනේ මේ සිම්පල් හේතුලක් මේ මෙච්චර දුර චලනය වීමට අංශ ගන්න කාලය අංශුවට යන්නේ කූණ්‍ය මතනේ ඒ කූණ්‍යට සාපේක්ෂ නේද අංශුවට මෙහෙට අංශුවට විතරයි F සමානයි එන්නේ හරි කූණ්‍යට සාපේක්ෂව අංශුව අහන ප්‍රශ්න වලට කූණ්‍ය මත ඒ දුරක් කූණ්‍ය මත කියන්නේ කූණ්‍යට සාපේක්ෂව ඒ කූණ්‍ය නිශ්චල නම් අංශුව යන්නේ මේක දිගේ ඒක පොළොවට සාපේක්ෂ ත්‍රණය නෙවෙයි දාන්න අංශුව ත්‍රණය දැම්ම බැලු කූණ්‍ය මත චලනය අංශුවට මෙහෙට x සමානයි මෙන්න මෙසොක කාලේ නෙවෙන්නු. x සමානයි ut දන්න.
भागया के टी वन इसके आने सिंपल ये जरा चल रहे चालीस समीकरण वी सिक्स सारे छोटी दिया है आर हम लोग ब्रेक निश्चित हो गई बटन है बिंदु है बस भाग गया है मैं पत्र दिए थोड़ा नहीं टी वन के टी युक्त करा देखा ये या टेस्ट के मूल है अरे देखा ये या टेस्ट के मूल है मैं मेरे इफ्ट आदेश करा हमारे इफ्ट आदेश करा नोटने इफ्ट आदर दिए ना नोटने एक गहले के लिए मुलायम बारों को लगा ले इका इधर बस सही लग रहा है ना එම කාලයතුළ කුණ්‍ය ගමන් කරන දුරත් එම කාලයතුළ කුණ්‍ය ගමන් කරන දුර මොකද කරන්නේ එම කාලයට කියන්නේ තීර කුණ්‍යට මෙහෙට ඒ සමානයි යුට ධර්මීය ත්වරණය කියන්නේ භාගයක් ඒ ටී වර්ගය එතන මේ වෙනස නැහැ භාගයක් ඒ ටී වර්ගය සමාන යුට එතන භාගයක් ඒ ටී වර්ගය කුණ්‍ය තරම්ම දෙලෙක ඉතිරි ඉන්ජෝයි ඉනිෂල් තමයි පටන් ගන්න भाग्य पूंज एफ टी वर्ग के न्याय वर्ग वर्ग कर हम दिखाएंगे ना देख रहे देख कैपिटल ए कैपिटल लेफ है सिंपल लेफ और ना एक मतलब शुरू कर रहा ना कैपिटल ए या तो सिंपल लेफ ना आप हम डायरेक्ट भेज को हम मैंने मेजर कैपिटल कैपिटल लेफ के उड़े ना जी साइन अल्फा कोस अल्फा सिंपल लेफ है नहीं साइन अल्फा अर्थ ए ए को तोड़ देती है ना इतना बटा जीरो जीरो वन का पल दाना साइन अल्फा का पल दाना तो बटा एम ए को सेल्फा इन दाने को किया तो बटा मैं हाले देख रहा हूँ अरे संपूर्ण ने को पुण्य इन्हें बोला हम सीएलओ के लोग तेरे गाना पीने रह दुआ जब बस अभी लगा ना මේ අරක ඕනේ නැහැ පොළොවට සාපේක්ෂව අංශුවේ තරණය කියන එක ලිකුඩ් ගොඩාක් ලොකු උත්තරේ නෝන එකයි එකක් ඇතරි හරි දැන් ඉඳන් ගන්න තියෙන්නේ තිරසට ඇල්ෆා කෝණයෙන් ආනද ප්‍රතිවිරුද්ධ මුහුණක් දෙකක් සහිත කෝණයක් ස්කන්ධයෙන් ස්කන්ධ කැපිටල් එක संबंध कर තවා කුණ්‍ය මුද්‍රණ දුරු දුභා විදන්න දත්තවක් මගින් තන්තු හැඳෑරේ තදෝ පදකේ උදාහරේ කුණ්‍යයට හා පොළොවට සාපේක්ෂව තුරණ තන්තු යාතතිය ප්‍රතික්‍රියා ගන්නලු ඔක්කොටම ගලින් දෙන්න මොකද්ද කියලා දෙන්න කුණ්‍ය ස්කන්ධේ කැපිටල් එක පොළොවේ මේක තියලා තියෙන ප්‍රතික්‍රියාවක් වෙනවා ආර් කියලා මේක වන් හිතනවා දෙකයි මේක දෙපැත්ත මාරුණාට ප්‍රශ්නයක් නෑ දෙකයි එஞ்சி कैपिटल एम कमाई इन मेड प्रश्न ये दिन अड़ सापेक्ष ना उड़े अड़ दिन ना वे दिन ना मैं निकल मुझे रोने मैं आप मैं बदले फुलिंग जो अरे मैं बदले उड़ीं नहीं नेत सिंपल एफल अरे जब उठा ये दिन अड़ तो मैं देने में उदाहरण और देंगे सर एफ दिखाई एम कमाई क्या ने एफ दिखाई एम कमा एम प्लस एफ एम कमाई ඌණියට සාපේක්ෂව දෙකයි එම් ගන්න මේ පැත්තට ඇල්ෆා ප්ලස් පොළොවට සාපේක්ෂව ඌණියන මේකට කැපිටල් එම් ඊපස්සේ F M කමයි F M කමයි ප්ලස් N කමයි ඌණියට සාපේක්ෂව M කියන එක නා යන්නේ අර පැත්තට මෙහෙම ඇල්ෆා න්යායන්නේ මේ F කලින් විදියමයි
සමීකරණ 3යි නොදන්න පද 3යි සමීකරණ 3 කොහොමද 1 අනිම හදන්න මේ ගන්න 1 2යි උන්ට මේකට ඇල්ෆා x සමානයි නේදා මම එකක් විතර සුට්ටක් කියන්න දානට විශේෂත්වය මොකද්ද 2 mg sin alpha මෙන්න මේකයි විශේෂත්වය මේකේ තන්තුවේ ආතතියක් වෙනවා t 2 mg sin alpha ඍණ t सिंपल ඉතින් මේක මෙහෙට ගලව mg sin alpha m වාරය කොටයාගේ තරණය ඉන්නේ අර පැත්තට මම අරයට දැම්මේ සෝරි මේක තරණය මේ පැත්තට හදාගන්න මෙහෙට එතකොට f ඍණ f cos alpha තමයි ඉන්නේ තියෙන්නේ මොනේ මේක අරයට කඩනකොට මේක මෙහෙට ගනුත් f ඍණ f cos alpha මේක මේක දෙක असंतुलन बल शून्य स्कंदे कैपिटल में एम एफ प्लस दिखाई एम टन अरबत्र तीन उत्तरण है एफ रे एफ कोस अल्फा कैपिटल में प्लस सिंपल एफ कोस अल्फा प्लस एम टा अरबत्र तीन उत्तरण है कैपिटल में रिने एफ कोस अल्फा मदरन पद तुनाई समीकरण तुनाई सरल उत्तर उत्तर अरे समीकरण उत्तर उत्तर अर्धर अर्ध उत्तर उत्तर सुन सुन बेरे